සුබ දවසක් කියලා පිළිගන්නවා SL Family Kitchen YouTube channel බලන සීල දෙනාම. ඉතින් මම ඔන්න වෙනදා වගේම ලස්සන රෙසිපි එකක් අදත් අරන් ආවා ඔයාලට කියලා දෙන්න. අද මම අරන් ආවේ වෙනස්ම විදිහේ බුරියානි එකක්. ඉතින් මේක මම හදන්නේ ඉදියප්ප වලින්. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා රස බලන්න. ඉතින් අපි බලමු එහෙනම් මේකට මොනවද අවශ්‍ය වෙන්නේ කොහොමද හදන්නේ කියලා. ඉතින් මම මෙතන අරන් තියෙනවා ඉදියප්ප තම්බලා. ඉතින් ඔයාලට පුළුවන් ඉදියප්ප මේ වගේ විදිහට තම්බලා ගන්න. ඒ වගේම තමට අවශ්‍ය වෙනවා පොල් කිරි ටිකක්. ඒ වගේම මම මෙතන අරන් තියෙනවා තමයි චිකන් ටිකක්. ඒ ටික මම අරන් තියෙන්නේ කහයි ලුණුයි සීඹල අවශ්‍ය පොඩ්ඩක් දාලා සීසන් කරලා බෙදලා තමයි අරන් තියෙන්නේ. ඔයාලත් ඒ විදිහට හදලා ගන්න. ඒ වගේම තව මට බිත්තරයක් අවශ්‍ය වෙනවා. හදන ප්‍රමාණය අනුව තමයි බඩුව අවශ්‍ය වෙන්නේ. ඒ වගේම තව මට අවශ්‍ය වෙනවා කරපිංච ටිකක්. ඒ වගේම ලුණු ටිකක් කීනට කපලා මේ ටික බෙද ගන්න ඕන අපි. ඒ වගේම තව මෙතන අරන් තියෙනවා මම සුදු ලුණු, ඒ වගේම කරපිංච ටික පොඩියට කපාගෙන තාමට අවශ්‍ය වෙනවා මේ විදිහට කෑලි මිරිස් ටිකක්, ඒ වගේම කහ, පොල් තෙල්, ගම් මිරිස්, ලුණු. දැන් අපි බලමු ඉස්සෙල්ලාම මොනවද කරගන්න ඕනේ කියලා. අපි ඉස්සෙල්ලාම කරගන්න ඕනේ මෙන්න මේ විදිහට ඉදියාප ටික වෙනම වාදනයකට දාගෙන අපේ පොල් කිරි පොඩ දාලා අතින් මේ ටික හොඳට කුඩු කරගන්න ඕන. ඉතින් මේ විදිහට මේ ඉදියාප ටික ලස්සනට ලෙහෙනවා. පොල් කිරි පොඩ දැම්මට පස්සේ අපි එහෙනම් බලමු අපේ ඉදියාප බුරියානි එක හදන විදිහ. ඔන්න ඉතින් අපේ රසම රස ඉදියාප බුරියානිය අපි හදලා ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන රසම රස ඉදියාප බුරියානියක් හදලා රස බලන්න දෙන්න. ඉතින් ඒ වගේම අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් වීඩියෝ පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම like කරන්න. comment එකකුත් පල්ලෙහා දාන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් අපි නැවත හැමෙමු. ඔයාලට තෙරුවන් සරණයි.